හායි යාළුවනේ. ඉතින් අද අපි කතා කරන්න යන්නේ මේ දවස්වල ජනප්‍රියම AI video හදන්නේ කොහොමද කියලා. ඉතින් සමහරු දන්නේ නෑ මෙන්න මේක බලලා හදාගන්න. මුලින්ම වීඩියෝ එකට යන්න කලින් මතක් කිරීමක් කරන්නම්, මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් ලකුණ ඕල් දාලා තියාගන්න. හරි. දැන් අපි බලමු මේක හදන්නේ කොහොමද කියලා. ඉතින් මේක හදන්න ඔයාගේ ෆෝන් එක වෙබ් බ්‍රවුසර් එක Chrome එක ඕපන් කරගන්න. මේකට ආවට පස්සේ මෙන්න උඩ තියෙන සර්ච් බාර් එකේ ඔයා Google Flow කියන එක ටයිප් කරගන්න මේ සර්ච් බාර් එකේ. Google Flow. ඊට පස්සේ මෙන්න මේ විදිහට වෙබ් එක ඕපන් වෙනවා. ඉතින් වෙබ් එක ටච් කරලා අපි ඒක ඇතුළට යමු. ඊට පස්සේ ඔයාලා බලා ගන්නවා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. මෙතන create with flow කියන එක උඩ එකපාරට ටච් කරගන්න. මේක ටච් කරගත්තට පස්සේ ආයි මෙතනින් ඔයාගෙන් අහලා යනවා ආයි මෙතනට create with flow කියන එක දෙන්න. ඉතින් මෙතනින් මේක දුන්නට පස්සේ අපිට කරන් තියෙන්නේ මම මෙන්න මේ විදිහට මේක දෙන්නම්. ඊට පස්සේ මෙන්න විදිහට ආවට පස්සේ මෙතනට ඊමේල් එකක් දෙන්න ඕනේ. ඉතින් ඔයා ඇකවුන්ට් එකක් හදලා නැත්නම් මෙන්න මෙතනින් ඔයාගේ ඊමේල් එකක් ඇඩ් කරගන්න. ඔයාගේ ෆෝන් එකේ තියෙන ඊමේල් එක. මේ විදිහට මං මගේ ඊමේල් එකක් ඇඩ් කරගත්තා. ඊමේල් එක ඇඩ් කරගත්තට පස්සේ බලමු අපි. ඊට පස්සේ ආයෙ මෙතනින් create with flow කියන බටන් එක උඩ එකපාරක් ටැප් කරගන්න. ඉතින් ඊට පස්සේ මෙන්න මේ වගේ එකක් බලා ගන්න බලන්න මෙතනින් ඔයාගෙන් අහලා තියෙන්නේ ඔයා මේක TV වලටද, ඒ කියන්නේ flow TV එකද නැත්නම් ඔයා වීඩියෝ ක්‍රියේට් කරන්නද හදන්නේ කියලා ඊමේල් එකේ. ඉතින් මෙතනින් ඔයා මෙන්න උඩ තියෙන එක ටික් එක දාගෙන next කියන බටන් එක දෙන්න. මම මෙන්න මේ විදිහට මං උඩ තියෙන ටික් එක දාගන්නවා. ඔන්න විදිහට ටික් එක දාගෙන next කියන බටන් එක දුන්නා. ඊට පස්සේ මෙතන next කියන බටන් එක දුන්නට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. මෙතනදී මෙන්න මේ ටිකක් යට ගියට පස්සේ ඔයාලට පේනවා මෙන්න continue කියලා එකක් වැටෙනවා. අනේ continue කියන බටන් එක උඩ එකපාරට ටච් කරන්න. හරි යාළුවනේ. දැන් ඉතින් අපි මෙතනට ඇවිල්ලා තියෙන්නේ මෙතන ඔයාලට තියෙනවා new project කියලා එකක් පේනවා ඉතින්. අන්න ඒක උඩ එකපාරට ටච් කරගන්න. ඒක උඩ ටච් කරගත්තට පස්සේ ටික වෙලාවකින් ලෝඩ් වෙලා ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඉතින් මෙන්න මෙතන සර්ච් බාර් එකේ ඉතින් මුලින්ම කියන්න ඕනේ මේකට අපිට ප්‍රොම්ප්ට් එකක් ඕන. ප්‍රොම්ප්ට් එක ඔයාට Google එකට ගියාට පස්සේ ඔයාට Google එකේ සර්ච් බාර් එක දැන් අපි ආපු වගේ Google එකේ හරි Chrome එකේ හරි වෙබ් බ්‍රවුසර් එකකින් ඉතින් ඔයා මේ Google Translate කියලා මේ කරගන්න. ටයිප් කරගන්න, සර්ච් කරගන්න. ඊට පස්සේ අන්න ඒකෙන් ඔයාට ඕන විදියට ඔයා කතා කරන භාෂාවෙන් මෙතන ටයිප් එක දාලා ඔයාට ඉංග්‍රීසි ෆොන්ට් එකක් හදාගන්න පුළුවන්. ඒක කොපි කරන් ඇවිල්ලා මෙතනට පේස්ට් කරන්න. ඉතින් මම මේ විදිහට මං හදාගත්ත ෆොන්ට් එක මෙතනට දෙනවා. මේ විදිහට ෆොන්ට් එක දුන්නට පස්සේ ඔය පෙරට යට තියෙන මෙන්න මෙතන මේ බටන් එකක්. අන්න ඒක ටච් කරලා banana with flow කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒක මේ කරාට පස්සේ මෙන්න මෙතන වීඩියෝ කියන එකට දාගන්න ටික් එක ෆොටෝ කියන එකේ. ඊට පස්සේ ආයි දෙවෙනියට වෙනවා ඇති මෙන්න මෙතන තියෙනවා යට ඔයා YouTube දානවා නම් මෙන්න මේ 16:9 වගේ එකට දා ගන්න. ඉතින් YouTube short video හරි නැත්නම් රීල්ස් වගේ දානවා නම් අනිත් එකට දාගන්න පුළුවන් ඔයාට. දිග අතර තිරස් අතර දාගන්න පුළුවන්. ඉතින් මෙන්න ඉතින් මේ විදිහට හදාගත්තට පස්සේ මෙන්න මෙතන තියෙන send button එක ක්ලික් කරගන්න. ඔයා වෙන ඩබල් චෙක් කරගන්න මෙතනින් ෆාස්ට් ක්වොලිටි කියන එකට දාගන්න. ඔය වගේ එකක් දැන් නම් ඉතින් මෙතනින් send button එක ක්ලික් කරන්න වෙන ඊතලයක් වගේ තියෙන හරස් අතර. අන්න ඒක එකපාරට ටච් කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට වීඩියෝ එක ලෝඩ් වෙනවා ඔයාලට පේනවා ඇති. අපි ටික වෙලා බලන් ඉමු මේක ඔයාගේ ෆෝන් එකේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක අනුව තමයි මේක ඉතින් ඉක්මනට ක්‍රියේට් වෙන්නේ. අපි බලමු මේ ක්‍රියේට් වුණාට පස්සේ. අලුත් අවුරුද්ද සාමය, සතුට සහ සෞභාග්‍යයෙන් පිරා ඉතිරී යන වාසනාවන්ත එකක් වේවා. SL Mobile Tech අපගේ පැතුමයි. ඉතින් මෙන්න මේ විදිහට AI video එකක් හදා ගන්න පුළුවන් ඉතින් ඔයාටත්. ඉතින් අපේ Facebook page එකටත් ගිහින් වීඩියෝ බලන්න. ඉතින් වීඩියෝ එක හොඳ නම් වීඩියෝ ලයික් එකක් දාන්න, ඒ වගේම කමෙන්ට් එකක් දාන්න, මේ වීඩියෝ එක තව අයට බලන්න ෂෙයා කරන්න. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන එන්නම් මේ වගේ සුපිරිම සුපිරි. අපේ channel එක subscribe කරලා තියන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් බලන්න පුළුවන් බෙල් අයිකන් එකත් ඕල් දාලා තිබුණම.